අපි රැයට කන්න තෝසි හදමු. අවශ්‍ය ද්‍රව්‍ය බලමු. ආල් පිටි ග්‍රෑම් 250යි, පාන් පිටි 250යි, උඳු පිටි 250යි, පොල් බෑයක පොල් හොඳින් ඒක බ්ලෙන්ඩර් කරගන්න. බීලුණු ගෙඩියක්, මිරිස් කරල් 7-8ක්, වේලිච්ච මිරිස් කරල් 5ක් විතර, කරපිංචා, පොල් තෙල් මේස හැඳි 2ක් පමණ, බිත්තරයක්, අප්පසෝඩා තේ හැඳි භාගයක් පමණ, ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට ගන්න. අපි මුලින්ම හාල් ටික පෙඟෙන්න දාලා තියෙන පැයක් පමණ. ඊට පස්සේ හොඳට වතුර බේරෙන්න ඇරලා ඒක කොටාගෙන හලාගමු. දැන් පාන් පිටි ටිකයි උඳු පිටි ටිකයි හොඳට හලාගමු. පස්සේ මේ තුනම එක භාජනයකට දාලා අපි බ්ලෙන්ඩර් කරගත්තු පොල් ටිකත් ඒකට දාලා අප්පසෝඩා තේ හැඳි භාගයක් ඒකත් දාලා හොඳට මේක කලවම් කරන්න ඕනේ. වතුර කෝප්ප කාලක් පමණ දාලා හොඳින් අනාගෙන පැය 2ක් පමණ වසා තියන්න. දැන් අපි බීලුණු ගෙඩියයි, අවමිරිස් කරල් 7-8 ප්‍රමාණයයි, වියලි මිරිස් කරල් ටිකයි සීන්න කපාගමු. කරපිංචා ටිකක් සීන්න කපා ගන්න. දැන් භාජනයකට අපි තෙල් මේස ඇදිලා දාලා ඉස්සෙල්ලාම බීලුණු ටික දාලා පොඩ්ඩක් රන්වන් පාට වුණාට පස්සේ අමු මිරිස්, වියලි මිරිස්, කරපිංචා ටික දාලා හොඳට ටිකක් බැදගමු. දැන් අපි මේ මිශ්‍රණය නිවෙන්න තියමු. ඊට පස්සේ අර අපි පැය 2කට පස්සේ ගත්ත පිටි මිශ්‍රණයට මේක දාලා කලවම් කරමු. බිත්තරයක් දාන්න හොඳින් කලවම් කරන්න. අවශ්‍ය ප්‍රමාණයට ලුණුත් දාගන්න. දැන් අපි තෝසි හදමු. තෝසි තැටි අරන් ඒ තෙල් ටිකක් දාලා හොඳට රත් වුණාට පස්සේ අපි අවශ්‍ය ප්‍රමාණයට හැන්දකට පිටි මිශ්‍රණය අරගෙන මේ ආකාරයට හදාගමු.
ආකාරයට පිච්චුනහම ආයි තෝසේ අරන් අනිත් පැත්ත හරවන්න. ගින්දර වැඩි කරන්න එපා. සාමාන්‍ය මද ගින්දරේ තියන්න. තෝසේ කන්න සම්බෝලි හදමු. පොල් බෑ එක පොල්, අමුමිරිස් කරන් 7-8ක්, ලුණු කුඩු ස්වල්පයක්, සුදු ලුණු බිකක්, ගම්මිරිස් කුඩු තේ හැන්දක් පමණ මේ ටික අරන් හොඳින් අපි අඹරගමු. අපි මේ අඹරගත්තු සම්බෝලෙට වතුර කෝප්ප කාලක් විතර දාලා හොඳට කලවම් කරගමු. දැන් අපි මේ සම්බෝලේ තෙල් දාගමු. භාජනයකට තෙල් තේ හැඳි දෙකක් පමණ දාලා ඒක හොඳින් රත් වුණාට පස්සේ රත් ලුණු ගෙඩි 4-5ක් කපලා දාගන්නවා නම් හොඳයි. ඒ ටික හොඳට බැදුනට පස්සේ සම්බෝලේ දාලා විනාඩි 5ක් පමණ හොඳට රත් කරලා ගන්න. දැන් සම්බෝලෙත් හදලා ඉවරයි, තෝසෙත් හදලා ඉවරයි. රෑ කෑම කමු.